iPhone කියලා පිළිගන්නවා Thisara bro YouTube channel එකට ඔයාලා හැමදෙනාම. ඉතින් අද මම ගෙනල්ලා තියෙන project එක තමයි Automatic WaterTap එක නිර්මාණය කරන්නේ කොහොමද කියලා. ඉතින් මම කලින් නිර්මාණය කරපු project එකක පොඩි video clip එකක් දැම්මා මම මෙතනට එන්න කලින්. ඉතින් ඔයාලට දැනටමත් මේකේ idea එකක් ඇති මේක automatic on off වෙනවයි කියලා. ඉතින් මේක වෙන්නේ solenoid valve එකක් දානවා අපි මෙන්න මේ tap එක ඇරෙන වැහෙන සංසිද්ධිය වෙනුවට අපි electronic valve එකක් දාලා තමයි අපි මෙන්න මේ tap එක වෙනුවට මේක ඇරෙන වැහෙන. කියන්නේ වතුර පාර on off කරන්නේ මෙන්න මේ electronic valve එක හරහා. ඉතින් මම මේක ගැන සම්පූර්ණ වීඩියෝ එකක් ගෙනහලා තියෙනවා ඔයාලට මේ automatic WaterTap එක නිර්මාණය කරන්නේ කොහොමද කියලා. ඉතින් ගොඩක් සරලවම තමයි මම මේ කියා දෙන්නේ. ඉතින් අපි දැන් වැඩි කතා නැතුව යන් අපේ මෙන්න මේ project එක නිර්මාණය කරන්නේ කොහොමද කියලා. ඉතින් අද රටේ තියෙන කොරෝනා තත්ත්වෙත් එක්ක ගොඩක් හොඳ නිර්මාණයක් වෙයි කියලා හිතලා තමයි මම මේක ඔයාලට ගෙනාවේ. ඉතින් ඔයාලටත් පුළුවන් ගෙදර දොරේ වෙන්න පුළුවන් ඔයා වැඩ කරන ස්ථානයේ වෙන්න පුළුවන් ඕනම තැනකට මෙන්න මේ automatic WaterTap එක නිර්මාණය කරලා ඔයාලටම හදලා දෙන්න. හරි අපි දැන් වැඩි කතා නැතුව යන් අපේ මෙන්න මේ project එක නිර්මාණය කරන්න. මේ තියෙන අපේ project එක නිර්මාණය කරන්න අවශ්‍ය වෙන දේවල් ටික. ඉතින් මෙතන solenoid valve එකක් තියෙනවා. ඒක DC 12 volt වලින් තියෙන්නේ. ඉතින් මේකෙන් වෙන්නේ අපේ tap line එක on off කරන එක. ඒ කියන්නේ මෙතනට අපි 12 volt එකක් in කරාන් පස්සේ මෙන්න මේ valve එක හැරෙනවා. ඒ කියන්නේ මේක හරහා අපේ වතුර පාර ගමන් කරනවා. මේකට power නැති වෙලාවට මේක off වෙලා තියෙන්නේ. මේක හරහා එතකොට වතුර යන්නේ නැහැ. ඉතින් මේකෙන් තමයි අපේ tap එක on off කියන්නේ ඇරෙන වෙන දේ කරගන්නේ මෙන්න මේ electric valve එකෙන්. ඊට පස්සේ මම මෙතන අරගෙන තියෙනවා ultrasonic sensor එකක්. ඉතින් මම මේක ගැන සම්පූර්ණ වීඩියෝ එකක් මගේ පස්වෙනි ටියුටෝරියල් එකේ ඔයාලට කියා දීලා ඇති. ඒක බලලා නැත්නම් ඒකත් බලලා ඉන්න නැත්නම් මෙතන මම pins ටික සම්බන්ධ කරන ගැන හැටි අවබෝධයක් ගන්න බැරි වෙන්න පුළුවන්. පළවෙනි වතාවට නම් ultrasonic sensor එක ගැන බලන්නේ. තව අපිට Arduino Uno board එකක් ඕන වෙනවා. ඒ වගේම relay module එකක් ඕන වෙනවා. මොකද අපේ මෙන්න මේ 12 volt valve එක switch කරන්න අපිට මෙන්න මේ relay module එක ඕන. ඉතින් අපි ඉස්සෙල්ලම අපේ ultrasonic sensor එක සම්බන්ධ කරගමු Arduino board එකට. ඉතින් ඔයාලා දන්නවා මෙතන echo pin එකයි trigger pin එකයි මම සම්බන්ධ කරගන්න ඕන. ඉතින් මම code එකේ පරිදි echo pin එකයි trigger pin එකයි දෙවෙනි pin එකට හතරවෙනි pin එකට සම්බන්ධ කරන්න. ඉස්සෙල්ලම මෙන්න මේ trigger pin එක ඒක මම සම්බන්ධ කරගන්නවා මගේ දෙවෙනි pin එකට. ඉතින් ඒ කියන්නේ තැඹිලි පාට උරු wire එකක් මම ඒක සම්බන්ධ කරනවා මගේ දෙවෙනි pin එකට මෙන්න මේ විදියට. ඊට පස්සේ මෙතන තියෙනවා ආයි අපේ echo pin එක. echo pin එක කියන්නේ රතු පාට wire එක. මම ඒක සම්බන්ධ කරනවා අපේ හතරවෙනි pin එකට. හරි. ඉතින් echo pin එකයි trigger pin එකයි මම සම්බන්ධ කරගත්තා. දැන් අපිට දෙන්න තියෙන්නේ මෙන්න මේ ultrasonic sensor එකට power එක. ඉතින් මේකේ ground එක මම දෙන්නම් මෙන්න මේ දුඹුරු පාට wire එක. ඒක මම මෙතන ground එකට දෙන්නම් මේ විදියට. ඊට පස්සේ power එක අපේ Arduino board එකේ 5 volt pin එකයි තියෙන්නේ. ඉතින් මම මේක සම්බන්ධ කරන්න relay module එක සම්බන්ධ කරන වෙලාවට දැන් අපි relay module එක connect කරගමු. ඉතින් relay module එකේ මේකෙත් connection තියෙන විදිහත් මම මගේ tutorial වලට ඔයාලට කියා දීලා ඇති. ඉතින් ඒ tutorial වල තියෙන විදිහටම බලාගෙන මේ වලත් තියෙන්නේ මෙන්න මේ විදිහට. අපි දැන් මේක සම්බන්ධ කරමු මෙහෙම. මේකේ ground wire එක ඔයාලා දන්නවා නිල් පාට wire එක. ඒක මම මෙතන Arduino board එකේම තියෙන ground එකට මෙහෙම සම්බන්ධ කරන්න. ඊට පස්සේ මේක අපේ signal wire එක විදිහට මම අරන් තියන්නේ. ඒ කියන්නේ අපිට මේක signal in කරන්න තියෙන්නේ 10 වෙනි pin එකේ. මම ඒක program එක විදිහට 10 වෙනි pin එක තමයි මම දාගත්තේ. ඒක මම 10 වෙනි pin එකට මෙන්න මේ විදිහට සම්බන්ධ කරා. ඊට පස්සේ අපේ මෙන්න මේ කොළ පාට wire. ඒ කියන්නේ මෙන්න මේ relay එකට අපි 5 volt දෙන්න ඕන. ඒ වගේම අපේ ultrasonic sensor එකටත් 5 volt දෙන්න ඕන. ඉතින් මම මෙන්න මේ දෙක ඉස්සෙල්ලා මෙන්න මෙහෙම එකතු කරගන්න. මොකද අපිට Arduino board එකේ 5 volt pin තියෙන්නේ එකක් නිසා. මෙතන 5 volt pin එකක් තියෙන නිසා අපිට මේ දෙකටම power එක දෙන්න ඕනේ. මම මේක මේ විදිහට සම්බන්ධ කරගන්න. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම 5 volt pin එකට මේක මෙහෙම සම්බන්ධ කරන්න. හරි. ඉතින් ultrasonic sensor එකයි relay module එකත් එක්ක සම්බන්ධතාවය මෙන්න ඔච්චරයි අපිට මේ program එකේදී කරගන්න තියෙන්නේ. හරි. දැන් අපිට ඕන මෙන්න මේ අපේ electric valve එක switch කරන්න. ඉතින් ඒක switch කරන කලින් ඉස්සෙල්ලම මම මේකට මෙන්න මේ විදිහේ connection දෙක සම්බන්ධ කරගන්නම්. මම කලින් හදාගත්තා. මේකට මම ඉස්සෙල්ලම මෙතන දෙන්නම් අපේ
මෙන්න මේක මේ විදිහට වයර් එක සම්බන්ධ කරලා මම ඉස්සෙල්ලා මේක රිලේ මොඩියුල් එකේ මෙන්න මෙතනට සම්බන්ධ කරනවා. ඒ කියන්නේ මේ ස්විච් මේ පැත්තට අපි ප්ලස් එක දුන්නාන් පස්සේ මේකේ එන රිටර්න් එක මම ඉස්සෙල්ලාම සම්බන්ධ කරගන්නම් මෙතනට මෙහෙම. හරි ඊට පස්සේ මම මේකට දෙන්න ඕන අපේ 12 වෝල්ට් වල ග්‍රවුන්ඩ් එක. ඒකත් මම මේ විදිහට සම්බන්ධ කරගෙන වයර් දෙක සම්බන්ධ කරගත්තා මෙන්න මෙහෙම. මම ඉතින් මේක ටර්මිනල් එකට මෙහෙම සම්බන්ධ කරනවා. ඊට පස්සේ අපේ Arduino board එකට අපි මෙතන තියෙනවා ඔයාලට මතක ඇති VCC in එකක් ගැන මම ඔයාලට කියා දුන්නා. ඉතින් අන්න ඒ VCC in එක කියන්නේ අද අපි මේකට power දෙන්නේ මේ ප්‍රොජෙක්ට් එකෙන් එන ඒ කියන්නේ VCC in එකක් විදිහට තමයි අපි දෙන්නේ මෙතන. මෙතන තියෙන ග්‍රවුන්ඩ් එකට මම මේක සම්බන්ධ කරන්න. ඒ කියන්නේ මෙන්න මේ වෑල් එකේ මයිනස් එක. ඒ කියන්නේ 12 වෝල්ට් අපි දෙන්නේ 12 වෝල්ට් මයිනස් එක මම මෙතනට සම්බන්ධ කරනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ වෑල් එකට අපි මෙතනට අපි මයිනස් එක දෙනවා. ඊට පස්සේ අපි මෙන්න මේ රිලේ එකේ මේ පැත්තේ ලයින් එකට අපි මෙතනට දෙන්න ඕන අපිට 12 වෝල්ට්. නැත්නම් මේ වෑල් එකට මෙතනින් ස්විච් වෙන්නේ නැහැ. එහෙනම් රිලේ එකේ මෙතන මම 12 වෝල්ට් දෙනවා. ඉතින් ඒ වගේම අපි Arduino board එකටත් power දෙන්න ඕන එතනින්ම. එහෙනම් මම මෙන්න මේ විදිහට jump wires දෙකක් භාවිතා කරනවා. මොකද අපිට මේක සම්බන්ධ කරගන්න ඕන හින්දා. මම මේ විදිහට මේක සම්බන්ධ කරන්න. හරි. මෙතනින් එක වයර් එකක් අරගෙන මම මේ වයර් එක ගන්නවා. මේ වයර් එක අරගෙන අපි මෙතන VCC in එකට ඔයාලා දන්නවා VCC in එකට මම මේක මෙහෙම සම්බන්ධ කරන්න. හරි. හරි. ඉතින් ඔන්න ඔච්චර අපිට කනෙක්ෂන් සම්බන්ධ කරගන්න තියෙන්නේ. මම මෙතනට සම්බන්ධ කරේ 12 වෝල්ට්. ඒ කියන්නේ මම අද Arduino board එක 12 වෝල්ට් වලින් VCC in එකක්. ඒ කියන්නේ අපි එක්ස්ට්‍රා පවර් එකක් පිටින් දීලා මේ ප්‍රොජෙක්ට් එක කෙලින්ම වැඩ කරන්න තමයි මම අද හදන්නේ. ඒකයි මෙතන මෙන්න මේකට දීපු පවර් එකෙන් අපි ග්‍රවුන්ඩ් එක දුන්නා Arduino board එකට. ඒ වගේම මෙතනට ආපු අපි රිලේ මොඩියුල් එකට දෙන මෙන්න මේ වෑල් එක වැඩ කරන්න දෙන වෑල් එක ස්විච් කරන්න දෙන පවර් එකෙන් එහෙම එකක් අපි මේ වයර් එක හරහා අරගෙන VCC in එකක් දුන්නා අපේ මෙන්න මේ Arduino board එකට. හරි. ඉතින් මෙන්න මෙච්චර අපිට කනෙක්ෂන් සම්බන්ධ කරගන්න තියෙන්නේ මෙන්න මේ වෑල් එකයි solenoid වෑල් එකත් එක්ක සහ මෙන්න මේ ultrasonic sensor එකේ මෙන්න මේ relay module එකත් එක්ක. ඉතින් අපි දැන් බලමු මේකට අදාළ ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. හරි මේ තියෙන අපේ Automatic WaterTap එකේ ප්‍රෝග්‍රෑම් එක. ඉතින් මෙතන මම පින් එක ඩිෆයින් කරන් තියෙන මෙතන ටික් පින් එක, එකෝ පින් එක, දෙවෙනි පින් එක, හතරවෙනි පින් එකයි කියලා. ඊට පස්සේ මම මෙතන void setup function එකට ආවිල්ලා මෙතන තියෙනවා අපේ පින් මොඩ් ටික on කරලා. ඒ කියන්නේ අපේ එකෝ පින් එකයි ටික පින් එක අපි මෙහෙම දාගෙන තියෙන. ඒ වගේම මගේ 10 වෙනි පින් එක. ඒ කියන්නේ මම රිලේ එක සම්බන්ධ කරපු පින් එක මෙන්න මේ විදිහට output එකක් කියලා ලියලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙතන එනවා අපේ loop function එකට. ඉතින් මෙන්න මේ ටික මම ඔයාලට මගේ පස්වෙනි ටියුටෝරියල් එකේදී කියා දුන්නා ultrasonic sensor එකේ කොහොමද අපි රීඩින් එකක් ගන්න කියලා. ඉතින් අන්න ඒ ප්‍රෝග්‍රෑමින් පාර්ට් එක තමයි මෙන්න මෙතන තියෙන්නේ. ඊට පස්සේ ඉතින් පස්සේ එන වැලියු එක අපි ගණනය කිරීමක් කරනවා මෙන්න මෙතන if කියලා ෆන්ක්ෂන් එක දාලා. ඒ කියන්නේ මෙතන මම කියලා තියෙන මෙන්න මෙතන එන නියතෙන් එන වැලියු එක සෙන්ටිමීටර අපි අරන් තින්නේ. සෙන්ටිමීටර එක සෙන්ටිමීටර 25ට වඩා කුඩා නම්. ඒ කියන්නේ මෙන්න මේ නියතෙන් එන වැලියු එක මෙතෙන්ට අරගෙන තියෙනවා වේරියබල් එකක් දාලා මේ විදිහට. ඒ එන වැලියු එක මෙන්න මේ 25ට වඩා කුඩා නම් 25ට වඩා අඩු නම් මෙන්න මේ ෆන්ක්ෂන් එක. ඒ කියන්නේ මෙන්න මේ රිලේ එක ඔන් වෙන කියලා කියනවා. එහෙම නැති වුණොත් මෙන්න මේ රිලේ එක ඕෆ් වෙන්න කියලා තමයි මම කියන්නේ. ඒ කියන්නේ අපේ 10 වෙනි පින් එක on off වෙන්න කියලා තමයි අපි මේ ලියලා තියෙන්නේ. ඉතින් ඔයාලා හොඳ මතක තියාගන්න අපේ රිලේ මොඩියුල් වලදී මම ඔයාලට කියලා දුන්නා low කියන රිලේ මොඩියුල් එක on කියන එකත් high කියන රිලේ මොඩියුල් එක off කියන එකත්. ඉතින් මේ දෙක පටලවා ගන්න එපා. අනිවාර්යයෙන්ම ඒක බලලා ඔයා රිලේ එක සම්බන්ධ කරගන්න. ඉතින් කෝඩ් එකේ මෙන්න මෙච්චරයි අපිට තියෙන්නේ. ඉතින් මගේ පස්වෙනි ටියුටෝරියල් එක බලලා ඉන්න. ඒ කියන්නේ ultrasonic sensor එකෙන් රීඩින් එක ගන්න විදිය තමයි මෙන්න මෙතන මම ඔයාලට එතන සම්පූර්ණ විස්තරයක් මගේ පස්වෙනි ටියුටෝරියල් එකේදී ඔයාලට මම කියලා දීලා තියෙනවා.
ඉතින් එහෙනම් පස්වෙනි ටියුටෝරියල් එක දැම්ම බලන්න මම උඩ කාඩ් එකෙත් ඇඩ් කරලා තියන්නම්. ඔයාලට ලේසි එතකොට. ඉතින් කෝඩ් එකේ මෙන්න මෙච්චරයි අපිට තියෙන්නේ. ඉතින් මම ඉස්සෙල්ලා මේක වෙරිෆයි කරන්න. හරි කෝඩ් එකේ මොකද ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලා දන්න අප්ලෝඩ් කරන්න කලින් අපි ටූල් වලට ගිහලා අපේ පොට් එක සිලෙක්ට් කරගන්න ඕනේ. ඒ වගේම අපේ Arduino board එකත් මෙහෙම සිලෙක්ට් කරගන්න ඕන. හරි. ඉතින් මම මේ දෙකම සිලෙක්ට් කරගෙන තියෙනවා. මම දැන් මෙන්න මෙතනට ඇවිල්ලා මේක අපි අප්ලෝඩ් කරලා බලමු. මම දැන් මේක මෙහෙම අප්ලෝඩ් කරන්න. අප්ලෝඩින්. හරි. done uploading. හරි. මම දැන් මේකට ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරලා තියෙන්නේ. ඉතින් මම මෙතන මේ වයර් එක මේ විදිහට ගලවන්න. කම්පියුටර් එක සම්බන්ධ කරලා තියෙන වයර් එක අපි ගැලවුවා. දැන් අපි මෙන්න මෙතන වයර් දෙකට පවර් දීලා බලමු. ඒ කියන්නේ අපි මෙතනට 12 load දෙන්නේ. එතකොට තමයි අපේ Arduino board එකටත් මේ හරහා පවර් යන්නේ. ඉතින් මම මෙතනට මෙන්න මේ වගේ පවර් සප්ලයි එකකින් සම්බන්ධ කරගන්න. මෙන්න මෙතන 12. මම ඉස්සෙල්ලම මයිනස් එක සම්බන්ධ කරගන්නවා. අපේ 12 load වල. ඊට පස්සේ මම මෙතනට මෙහෙම ප්ලස් එක සම්බන්ධ කරනවා. හරි. ඊට පස්සේ මම මේ පවර් සප්ලයි එක ඔන් කරන්නම් මෙතනින්. හරි. මෙතන අපි 12 load හරියටම හදා ගන්න ඕන. 12 load එහා අපිට ඉන් කරන්න බෑ Arduino board එකේ. ඒ හින්දා අපි හරියටම 12 load දෙන්න ඕන. හරි. දැන් ඔයාලට පේනවා ඇති අපේ වැල් එක ඕෆ් වෙලා තියෙන්නේ. ඉතින් මම මෙතනට මෙහෙම අත ගේන්න. එතකොට ඔයාලට පේනවා ඇති අපේ රිලේ එක ටක් ටක් ගාලා අල්ලන සද්ද වාට ඇහෙනවා ඇති. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි ටැප් එකත් එක්ක මේක සම්බන්ධ කරගෙන පස්සේ මේක වැඩ කරන්නේ. ඒ කියන්නේ අපි අත් දෙක මෙහෙම අල්ලනකොට තංකල මේ විදිහට රිලේ එක අල්ලනවා. ඊට පස්සේ අපේ වෑල් එක හා වතුර එනවා. ඊට පස්සේ අත ගත්තයන් පස්සේ රිලේ එක ඕෆ් වෙනවා. ඒ කියන්නේ අපේ වෑල් එකත් ඕෆ් වෙනවා. හරි. ඉතින් අපිට ඔන්න ඔය විදිහට පුළුවන් අපේ ගෙදර මෙන්න මේ විදිහට automatic WaterTap එක නිර්මාණය කරගන්න. ඉතින් තවත් ප්‍රශ්නයක් තියෙනවා සමහර කට්ටියට ගෙදර වතුර ප්‍රෙෂර් එක වැඩි නම් මෙන්න මේ DC 12 load solenoid valve එක අපිට හරියන්නේ නැහැ. මොකද සමහරක් වෙලාවට මේ valve එකෙන් වතුර ලීක් වෙනවා. ඉතින් ඒකට හරියන්නේ මෙන්න මේ වගේ electric valve තියෙනවා. ඒ කියන්නේ වෝල්ට් 230 මෙන්න මේ විදිහට අපේ AC current එකෙන් වැඩ කරන valve ගන්න තියෙනවා කඩින්. හරියටම කිව්වොත් මේක washing machine water inlet valve එකක් මේ තියෙන්නේ. මොකද ඒකෙන් ගොඩක් හොඳට වතුර ප්‍රෙෂර් එක දරා ගන්න පුළුවන් මට්ටම හොඳයි. මම ගෙදර නිර්මාණය කරේ මේකෙන්. මොකද අපේ ගෙදර වතුර ප්‍රෙෂර් එක වැඩි හින්දා මේක අපි අනිවාර්යෙන් සම්බන්ධ කරොත් එහෙම අපිට Arduino board එකට පිටින් power එක දෙන්න වෙනවා. ඒ කියන්නේ අපි VCC in එකක් දුන්න වලට මතක ඇති මෙන්න මෙතනට 12 load. ඉතින් ඒ වගේම මෙතනට අපිට AC input එකක් දෙන්න බෑ. මොකද මේක 5 volt ඉඳන් 12 වෙනකම් විතරයි in කරන්න පුළුවන්. එහෙම වුණොත් අපිට වෙන power එකක් දෙන්න ඕන මෙන්න මෙතනට හරි 5 volt ඉඳන් 12 volt වෙනකම්. මොකද අපිට AC current එක මේ Arduino board එකට input කරන්න බෑ. ඒක තමයි මෙතන තියෙන වැදගත්ම දේ. මෙන්න මේ වගේ AC valve එකක් අපි සම්බන්ධ කරොත් එහෙම මේකට අපි in කරන්න ඕන 5 volt එකක් වෙනම. නැත්තම් මේ Arduino board එක වැඩ කරන්නේ නැහැ. AC current එක කිසිම එකකට මේකට දෙන්න බෑ. ඒක හොඳට ඔයාලා මතක තියාගන්න. මම අර valve එක සම්බන්ධ කරා වගේ ඒකෙන් එන power එක මේකට input කරන්න බෑ. එතකොට අනිවාර්යයෙන්ම ලොකු අනතුරක් වෙන්න පුළුවන්. මේකට අපි දෙන්න පුළුවන් range එක තමයි VCC in එක විදිහට මෙතනට 5 volt ඉඳන් 12 volt වෙනකම්. ඉතින් මම මේක අපේ ගෙදරට නිර්මාණය කරගත්තේ මෙන්න මේ විදිහටමයි. ඒ කියන්නේ මෙතනට මම මේ විදිහට valve එක මෙච්චරයි සම්බන්ධ වෙන්නේ. මෙතනට මම මෙහෙම flexible water hose එකක් දාගත්තා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතනට මම සම්බන්ධ කරගත්තා මෙන්න මේ විදිහට එකක්. කියන්නේ 3 කාලෙන් භාග රිඩියුසර් එකක් දාලා මෙන්න මේ විදිහට සම්බන්ධ කරගත්තා. එතකොට ගොඩක් සාර්ථකයි. මෙතන ටෙක් සීල් දාලා තියෙන නැත්නම් වතුර ටීක් වෙන හින්දා. ඉතින් මෙන්න මේ valve එකත් ඔයාලට දාලා බලන්න පුළුවන්. මොකද ගොඩක්ම හොඳයි මේ valve එක. එතකොට ගෙදර තියෙන වතුර ප්‍රෙෂර් එක හොඳට මේකෙන් දරා ගන්න පුළුවන් හැකියාව තියෙනවා මෙන්න මේ 12 load valve එකට වඩා. ඉතින් කරලා බලන්න. මම එහෙම කරපු වීඩියෝ එකක් තමයි ඔයාලට ඉස්සෙල්ලා මම මේක නිර්මාණය කරනකොට පෙන්නුවේ. හරි එහෙනම් ඔයාලත් මේක නිර්මාණය කරලා බලන්න. ගෙදර දැන් හදා ගන්න පුළුවන් ලේසි නිර්මාණයක්.
හරි ඔයාලා දැක්ක ඔටෝමැටික් WaterTap එක නිර්මාණය කරන්න කොහොමද කියලා. ඉතින් දැන් ඔයාලටම පුළුවන් ගෙදර ඉඳන් තනියෙන්ම මෙන්න මේ ඔටෝමැටික් WaterTap එක තනියෙන්ම නිර්මාණය කිරීමේ හැකියාව. ඉතින් මම ගොඩක් සරලව තමයි කියලා දුන්නේ. ඒ වගේම DC වෑල් එකක් මෙන්ම AC වෑල් එකකුත් දාන හැටි මම මේ ප්‍රොජෙක්ට් එකේ ඔයාලට සම්පූර්ණයෙන්ම කියලා දුන්නා. ඉතින් ගොඩක් පරිස්සමින් AC වෑල් එකක් දැම්මොත් එහෙම මොකද මේකේ තියෙන වෝල්ටේජ් එක ගොඩක් වැඩි හින්දා ඔයාලා දන්නවා 230ක් තියෙන වෝල්ටේජ් එක. ඉතින් මේක ගොඩක් භයානකයි. ඒ හින්දා පුළුවන් තරම් පරිස්සමින් වැඩ කරන්න කියලා මම ඔයාලට මතක් කරනවා. AC වෑල් එකක් දානවනම් ඉතින් ගෙදර වතුර ප්‍රෙෂර් එකත් එක්ක මේ වෑල් එක ඔයාලා තෝරගන්න මම අර කලින් කිව්වා වගේ. ඉතින් ගොඩක් පරිස්සම ගැන හිතන්න. මොකද කරන්ට් එකත් එක්ක මේ වෑල් එක සම්බන්ධ කරනවා අපි ගොඩක්ම පරිස්සම් වෙන්න ඕන. ඉතින් මේ වීඩියෝ එක අද ඔයාලට අරගෙන ආවේ රටේ තියෙන කොරෝනා තත්ත්වෙත් එක්ක අපිත් ආරක්ෂා වෙන්න ඕන, ඔයාලත් ආරක්ෂා වෙන්න ඕන. අනිත් හැමෝමත් ආරක්ෂා වෙන්න ඕන. ඉතින් මේක ඔයාලට ගෙදරදීම නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. ඒ හින්දා පුළුවන් තරම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මොකද අනිත් කට්ටියටත් මේ වගේ ප්‍රොජෙක්ට් තනියෙන්ම Tamanට නිර්මාණය කිරීමේ හැකියාව මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියා දීපු නිසා. හරි. එහෙනම් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම කෝඩ් එකේ මොනවාරි ප්‍රශ්නයක් තුනම පහල කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යයෙන්ම රිප්ලයි කරන්න. ඉතින් ඔයාලා තාමත් මාව subscribe කරලා නැත්නම් දැන්ම පහලට ගිහින් රතු පාට බටන් එකම subscribe කරන්න. ඒ වගේම මතක ඇතුව පහල තියෙන bell icon එක දාන්න. මම දාන මේ වගේ අලුත් project ඔයාලට බැලීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.